මම අද දුල පුතාලා ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ ලීස් ව්‍යංජනයක් හදා ගන්නා විදිය. එහෙනම් ඒකට අවශ්‍ය දේවල් බලන්න කලින් පල්ලෙහා තියෙන රතු බටන් එක ඔබලා අපිව දිරිමත් කරන්න. මෙතන ලීස් 250ක ලියාලා සුද්ධ කරලා හොදලා අපි අරගෙන තියෙනවා. ලොකු අර්ථාපල් ගෙඩියක් කපලා සුද්ධ කරලා හොදලා අරන් තියෙනවා. උඹල කඩ ටිකක් ලියාලා අරන් තියෙනවා. කරපුංචයිත්තක කරපුංච තියෙනවා. රම්පේ කැබලි ටිකක් තියෙනවා. මිරිස් කුඩු තේ හන්දක් අරන් තියෙනවා. රසපදමට ලුණු පොල් තෙල් ටිකක් අරන් තියෙනවා. අපි එහෙනම් සාදා ගන්න ආකාරය කොහොමද කියලා බලමු. අපි දැන් ලීස් දමාගත්ත මේ වාදනයේට අපි අර්ථාපල් එකතු කරා. රසපදමට ලුණු දාගත්තා අපි. ලුණු තේ හඳි භාගයක් විතර තමයි දැම්මේ. 250ක් වුණාට මේ ව්‍යංජනේ තැම්බෙනකොට හිඳෙනවා. පොඩ්ඩ වෙනවා ඒක. මිරිස් කුඩුත් එකතු කරා. රම්පා කරපොංච උඹල කඩ සියල්ලමත් මේ 20 එකට දා ගන්නවා අපි. අපි දැන් මේ සියල්ලම එකට දමලා අනනවා. මම දැන් දවස් දෙකකට විතර කලින් මණිපිට්ටු හදන හැටි කියලා දීලා ඇති. බැලුවේ නැත්තම් ඒකත් බලන්න. මණිපිට්ටු කන්න හොඳ මොනවද කියලා ගොඩක් කට්ටිය අහලා තිබුණා. මණිපිට්ටු කන්න හොඳයි ඉතින් කිරි හොදි. කිරි හොදි හදන විදිය මම කියලා දීලා ඇති. ලීස් ව්‍යංජනයේ සෑදීම සඳහා අපි හට්ටියක් ලිපේ තියාගත්තා. ඒ හට්ටියට පොල් තෙල් හැඳි දෙකක් පමණ දා ගන්නවා. කවලම් කරලා අනාගත්තු ලීස් ව්‍යංජනයේ මේ පොල් තෙල් හට්ටියට දානවා. අපි දැන් ලීස් එකට වතුර පොඩ්ඩක් දානවා. ඉතාමත් ලේසි මේ ලීස් ව්‍යංජනය මේ විදියට හැදුවාම අපි උදේට ව්‍යංජනය හදාගත්තොත් රෑ වෙනටත් කන්න පුළුවන්. ඒ මොකද කිරි මුකුත් දාලා නෙමෙයි. මේක ටෙම්පරාදු වීමක් තමයි උනේ. අපි දැන් බා ගන්න. ලිපේ තියලා විනාඩි 2කින් විතර තමයි වතුර යාන්තම් සුවල්පයක් දාගත්තා. දැන් විනාඩි 7ක් 8ක් වෙනවා ව්‍යංජනය හරි ගිහිල්ලා උයාලා මේවා කරලා. ගොඩක් ගින්දර දාන්න එපා. මද ගින්නේ තියන්න. එතකොට ව්‍යංජනය හරි යනවා. අපි දැන් ව්‍යංජනේ බාගත්තා. මෙන්න මේ ව්‍යංජනය. දුවලා පුතාලා දකින්න ඇති මම ලීස් ව්‍යංජනය හදාගත්ත විදිය. ඒ විදියට ඕගොල්ලොත් ලීස් ව්‍යංජනයක් හදලා කාලා බලලා එහි ඇති ගුණදෝෂ මාහට කියන්න. තවත් රසබර කෑම වේලකින් දුවලා පුතාලා හමු වෙමු. දුවලා පුතාලාට බුදු සරණයි දෙවි පිහිට.